බෝසලයි මේ කුරුල්ලා ඉන්න නිසා. බෝසල කුරුළු පැටියෙක් අල්ලගෙන. බිම වැටිලා ඉඳලා. අපි ගහෙන් තියමුද? අර එපා. මම මාල්ලගෙන ඉන්නවා මම. කොවලනේ කොණ්ඩ කුරුල්ල පැටියා. කොණ්ඩ කුරුල්ල පැටියෙක් නේද? ආක් ගන්න. පුතත් ඕනද? අර ඇවිල්ලා ඉන්නේ යාළගේ අම්මලා මං හිතන්නේ. ගහේ අන්න යනවා. අන්න ගියා. මේ තාත්තේ හ්ම් මම නැවින්දම අපි ආවන්නවන්නේ. අඳට ඉන්නවා. දෙන්නෙක් ඉන්නේ ගහේ. දැන් මාව ඉන්නවා. දැන් මම අත කොටනවා තුවාල. අර කුරුල්ලගේ සද්දය ඇහෙනවා මං හිතන්නේ අම්මා ඉන්නවද කොහෙද ළඟ. අනේ බාලට. එතන පියාඹන. ඕක කරදර කරන්න එපා. අපි ඕක ගහේ තියමු ආයේ. ආයි. හා? අයි එනවා දැන් අම්මා. ඔව් අම්මා එයි. කුරුළු පැටියට ආදරේද? අස් දැකරමු. මේ අස්. ඉෂු. කුරුළු පැටියට ආදරේද? කුරුළු පැටියට ආදරේ. යන්න හොතට අර පැත්තට යන්නනේ. අන්න පොලිස් මාමල එනවා. හොඳයි අල්ලලා දෙනවා දැන් නැත්තම්. අයි ළඟට යන්නකෝ. අර කුරුළු පැටිය අල්ලලා. දැන් අපි ගහයි කියමු. කිරා පැටියේ. අනේ පවුනේ කුරුළු පැටියා. අල් ඔන්න ගාවා. පව්. අනේ පව්. අනේ තුවාල වෙලා. මේ පියාටුවේ මේ පැත්ත තුවාල වෙලා. නෑ තුවාලෙලා නෑ. මේ කො හොඳට බලන්න. ඕන මම මෙහෙම තියන්න. කුසු පැටියෙද්ද මන්දා. කොණ්ඩ කුරුළු පැටියෙන්නේ. කොණ්ඩේ සුත්ත බලන්නකෝ. හොඳට. එපා. අම්මේ අපි ගහෙන් තියමුද බලන්න අම්මලා එයිද කියලා බලන්න. පවන කරේ නගින්න. හැබැයි ඉතින් ගහෙන් තිබ්බා වගේ නේ බලාගෙන ඉන්න වෙනවා ටිකක් වෙලා. බලමු. එයාලට පේන තැනකින් තියන්න. නෑ යාළුවා මේ මෙතනනේ. මෙමින් තියලා. මේ ගහෙන් තියමු බලන්න. කො ගාඩෙන් යන්න ගහට යන්න ආව ගෙනාව අන්න ඇවිල්ලා අම්ම ඇවිල්ලා හොයාගෙන යා ඉන්න මෙතනින් පුතා ඉන්න කුරුළු පුතා මෙතනින් ඉන්න අර කුරුළු පැටියගේ අම්මා ඇවිල්ලා. ඔව් ඔයාලා යන්නේ දැන් එහාට. පැටියගේ අම්මට ඇවිල්ලා පැටිය වරන් යන්න. තාත්තා මේ අතාරින්න මගේ ඇඟිලි හිර කරගෙන අන්න හරි කොහොමද අපි පැත්තකින් ඉඳලා බලමු අපි නිකන් බලාගෙන ඉමු. එහාට එන්න. වැඩි දුරකට යන්න එපා. ඉෂුවෙන් පුතාලා ඔයාලා මෙහාට එන්න. කුරුළු අම්ම එන එකක් නැහැ නැත්නම් අපෝ මෙහාට එන්න පුතා. හතර දෙනෙක්. ආ? රංචු හතර දෙනෙක් මම දැක්කා. කොණ්ඩ කුරුල්ලෝ හතර දෙනෙක් දොන්න. ඕ තාත්තා නෑ. තාත්තා නෑනේ. ඕන්නේ. අපි තියාගමු. කොහොමද නැහනේ? අපිට තියාගන්න බෑ පුතේ. යාට තාම කන්නේ එහෙම තේරෙන්නේ නෑනේ. දැන් බයි කියන්නේ. අම්මේ මොනවා කන්නේ? එයා බත්තට කනවා. කනවා. තව මොනවා කනවා? චූටි කුඹි කනවා. චුටි කුමි. අපි දෙමු. දැන් මොනවද දන්නේ? හොටෙන් කන්නේ. පිටනවා. චුටි බත් යනවා. අනේ ඒකද? අපි මෙහාට එමු. කුරුළු පැටා මොනවද කන්නේ පුතේ? චූටි කුරුල්ලා. අන්න ඇවිල්ලා. අන්න කුරුළු අම්ම ඇවිල්ලා පුතේ.
එහෙනම් යන්න. ඈ එහෙනම් දෙමු මෙයාට. එයා දැක්ක අර කුරුල් පැටිය බලාගෙන ඉන්නේ. ඔව් අනේ මරි කුරුල් පැටිය. කෑ ගහන්න එපා පුතේ. මරි අම්පටිය. ඔයාලා දඟලන්න එපා. ඔව් අම්මයි අයියා ආයේ එතකොට පැටියට ආයෙ හොයාගන්න බැරි වෙනවා. කොල්ලන්නේ පුතේ. ඔයාලා දෙන්න උතන වාඩි වෙලා බලන්න. ඉසුත් වාඩි වෙන්න. ඔන්න තාත්තේ. හ්ම් ගියා. එතනින් කොප්පේ ගියා. දැන් ඒ කොප්පේ මේ කුරුල්ල වාගෙන යන්නේ. නෑ. ඔව් හැබැයි කපුට දැක්කොත් තරයි යයි නේ. කපුට දැක්කොත් නම් අරන් යයි. බෑනේ ඉතින් මෙයාට පිහාඹන්න බෑනේ. කොහොමද අරයි යන්නේ? මොන කූඩුවෙන් වැටලද දන්නේ. කොහෙද දන්නේ කූඩු තියෙන්නේ. තාත්තේ හ්ම් කාගේ හරි කුරුල් පැටියෙක් ඔය තියලා අපේ ගෙදර ගිහිල්ලා තියෙන්නේ. කාගේ හරි නේ අර කොණ්ඩ කුරුල්ලගේ පැටියා. ඔතන තමයි තියලා ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ තමයි ඔය අපි මෙතනින් යන්කෝ බලන්න. එයා ඉදි කියලා බලන්න. එන්න ඉෂු. යා. ඉෂු වෙන්න. කුරුල්ලම බයයි අපි ඉන්නකොට. මෙතන වාඩි වෙන්න. දැන් දුරකට යන්න එපා. පොතේ කවුතු මල්ල ගන්න. ආතේ වාඩි වෙනවාලා. අර හොඳයි. මං කිව්වනේ අන්න එනවා. පේන්නේ නැහැ මේකේ. යන්න එපා. එපා ඉෂු ඉතින් යන්න. දෙන්න යන්න එපා පුතේ. අය අම්මේ. කෝකෙක් කරකිනවනේ. හ්ම් කෝකෙක් කරකිනවා. ඉතින් කුරුල්ලම් මෙන්නේ නැහැ නේ පැටිය ළඟට. ඔය ඉෂු ඉන්න නිසා. එයා දැක්කේ නැද්ද දන්නේ? දැක්ක හින්දනේ අතන අතර වෙලා කෑ ගහගෙන ඉන්නේ. අර පැන එයා දැක්කා. අන ළඟට එනවා. ඔයාලා යන්න එපා. යන්න එපා. අන්න. කොපුතයි නේ පේන්නේ නැහැ කැමරාවට ෆෝන් එකේ.